කොහොමද ඔයගලන්ට? ඔන්න ඉතින් කාලෙකට පස්සේ අදත් මම ඔයගලන්ට ලස්සනම ලස්සන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් ගෙනාවා. ඉතින් මේකත් ඔන්න අද අපේ ස්ටොක් එකට ආව ගමන්ම තමයි ඔයගලන්ට කරන්න හිතුනේ වීඩියෝ එකක්. ඉතින් A4 print එකෙන් ලස්සනම ලස්සන ප්‍රින්ට් තියෙන ටී-ෂර්ට් කලෙක්ෂන් එකක් තමයි අද ඔයගලන්ට ගෙනාවේ. ඉතින් මේකේ ඩිසයින්ස් දෙකක් තියෙනවා. මේ ඩිසයින්ස් දෙකම ඔයගලන්ට ඉතාමත්ම අඩු මුදලට අපෙන් ගන්න පුළුවන්. හැබැයි හරිම සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. ඒක නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියනවා. ඉතින් ඔන්න ඔයාලට කැමති කලර් එකකින් කැමති ඩිසයින් එකකින් මේ වෙලාවේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි හෝල්සේල් ගන්න කට්ටියටත් ඔන්න ඉක්මන් කරලා කියන ඔයාලගේ ඕඩර් එක දාන්න. මොකද හෝල්සේල් දෙන්නේ හරිම පොඩි ක්වොන්ටිටියක් නිසා. ඉතින් ඔයගොල්ලන්ට මේක ඕඩර් කරන්න ඕනේ විදිහත් මම මේ වෙලාවේ මතක් කරන්නම්. ස්ක්‍රීන් එකේ මෙන්ෂන් කරලා තියෙන අපේ WhatsApp number එක. ඒකට ඕන කලර් එකයි සයිස් එකයි ක්වොන්ටිටි එකයි මෙන්ෂන් කරලා ඉක්මනට WhatsApp message එකක් දාන්න. ඉතින් අපේ දෙමව්පියෝ එහෙම බලනවා නම් ඔයාගේ දරුවත් මේ වගේ ටී-ෂර්ට් කලෙක්ෂන් වලට කැමති නම් ඉක්මනට එයාට අරන් දෙන්න. එයා ගොඩක් කැමති වෙයි. ඒ වගේම තමයි ඔෆිස් යන කෙනෙක්ට, ඒ වගේම ක්ලාසස් යන කෙනෙක්ට කැෂුවල් දවසකට මේ ටී-ෂර්ට්ස් අඳින්න පුළුවන්. ඉතින් හරිම මේ කම්ෆර්ටබල් ෆැබ්‍රික් එකකින් මහපු ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට කාට හරි බර්ත්ඩේ ගිෆ්ට් එකකට, ඒ වගේම නැත්තම් ගිෆ්ට් එකක් වගේ දෙන්න හිතන් ඉන්නවා නම් ඉතින් ඔයාගේ අතේ ඇති මුදලට මෙන්න මේ ටී-ෂර්ට් එකක් අරන් දෙන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ ටී-ෂර්ට්ස් ගොඩක් ෂොප්ස් වල තියෙනවා. ෂොප්ස් වලින් ගන්නකොට ළමයි ඔයගොල්ලෝ වොෂින් මැෂින් එහෙම දානකොට දවසක් දෙකක් වගේ වෙද්දි එක්කෝ ෆැබ්‍රික් එක ඇදෙන්න පුළුවන්, නැත්තම් ෆැබ්‍රික් එකේ නූල් ගැලවිලා වගේ දේවල් තියෙන්න පුළුවන්. ඉතින් අපි ඔයගොල්ලන්ට හයිලි රෙකමන්ඩ් කරනවා හොඳ සෝයින් එකක්, ඒ වගේම තමයි ෆැබ්‍රික් එක අතිනුත් හයි ක්වොලිටි ෆැබ්‍රික් එකකින් මහපු ලස්සනම ලස්සන කලෙක්ෂන් එකක් තමයි තියෙන්නේ. ෆැබ්‍රික් එක ගැන කිව්වොත් සිංගල් ජර්සි කොටන් ෆැබ්‍රික් එක. ඉතින් මං ඔයගොල්ලන්ට හැමදාම කියන ටී-ෂර්ට් කලෙක්ෂන් වල ෆැබ්‍රික් එක තමයි සිංගල් ජර්සි. ඉතින් මේකත් සිංගල් ජර්සි GSM එක 190 කියන GSM එක. ඉතින් ඔන්න බය නැතුව ගන්න කියනවා. ඒ වගේම තමයි තියෙන සයිසස් ටික මතක් කරන්නම්. ස්මෝල්, මීඩියම්, ලාජ්, XL, 2XL කියන සයිසස් පහෙන්ම ඕනම කලර් එකක් ඕනම ඩිසයින් එකක් ගන්න පුළුවන්. හැබැයි ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන නිසා ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න. ඩෙලිවරි කොස්ට් එකත් මතක් කරනවා නම් රුපියල් 500ක වගේ මුදලක් අය කරන්නේ. ලංකාවේ වැඩ කරන දවස් 4ක් ඇතුළත පැකේජ් එක ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලට කියන්නේ ආපහු මේ කලෙක්ෂන් එක ඉක්මනට ඔයගොල්ලන්ට ගන්න ඕන නම් ආපහු කියන WhatsApp එකට අපිට මැසේජ් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලට මතක් කරනවා ඔයාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනට කියලා සබ්ස්ක්‍රයිබ් කරන්න. උඩම තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. මොකද වෙසක් සතියට තව දවස් කිහිපයයි තියෙන්නේ. ඒ වෙනුවෙන් ඔන්න අපේ ස්ටොක් එකට අලුතෙන් ලොකු වෙසක් සතිය වෙනුවෙන් ආව කලෙක්ෂන් ටිකක් තියෙනවා. ඒවා මං ඔයගොල්ලන්ට ඉක්මනට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ ගැන දැනගන්න ඕන නම් ඉක්මනට අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉස්සරහට මොන වගේ අයිටම්ස් ඔයගොල්ලන්ට ගේන්න ඕන කියලා රික්වෙස්ට් කරන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙනම යන්න කියනවා. ඉතින් ඔයාලා බලනවා ඇති මේකේ ප්‍රයිස් එක කොහොමද කියලා. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ 2300ක් වගේ මුදලකට ඔන්න අපෙන් ගන්න පුළුවන්. ඉක්මන් කරලා ඔයාලගේ ඕඩර් එක දාන්න කියන ගමන්ම මේ වගේ තවත් අයිටම් එකක් අරන් ඊළඟ දවසෙත් එන්න බලාපොරොත්තු වෙයි. අදට මං ගිහින් එන්නම්. සුබ දවසක්.